සුදු පුතේ. සුදු පුතා, සුදු පුතා කෝ අපේ? කෝ සුදු මැණික කෝ? කෝ අපේ සුදු මැණික? ආ මේ ඉන්නේ. කෝ සුදු පුතා? ආ මේ ඉන්නේ. කෝ සුදු මැණික? කෝ මගේ සුදු මණික කොල්ලා? තරහ වෙලා අම්මත් එක්ක කිටි පැටියා පවුනේ පුතේ. එයා බයයි ඔයාට. ඔය තරහ වෙලාද ඉන්නේ? ඇයි අනේ තරහ වෙලා? මගේ සුදු මණික කිටිවත් එක්ක සෙල්ලම් කරන්න දෙන්නේ නැද්ද පුතාට අම්මා? අම්මෝ තරහ වෙලා නේ අයියෝ.